ඉතින් ආයුබෝවන් කියලා පිළිගන්නවා පොළවත්ත ෆාම් එක ඔයාලා හැමෝම. මේ ඉන්නේ මේ මගේ ගෙඩවිල්ලෝ සෙට් එක. ඉතින් මං ගෙඩවිලි පොහොර නිෂ්පාදනය කරනවා. ඒතර මීට යටින් බාකට් එකක් තියලා තියෙන මේකේ දියර පොහොර එක එකතු වෙන්න. ඉතින් දැන් මේකේ පණුවෝ ඉන්නවා. මං ගොඩක්ම දාලා තියෙන්නේ කෙහෙලුයි ගොමයි විතරයි. ඉතින් ඔයාලට පේන ඇති පණුවෝ ඉන්නවා. මේ තනිකර පණුවෝ ඉන්නේ මේ වල. තනිකර ආයේ සිරි සිරි කෑල්ල පණුවෝ. මේ තනිකර පණුවෝ ඉන්නේ. ඒ කියන්නේ මෙහෙම කුට්ටියක් ගත්තා කියන්නකෝ. මේ ඉතින් ඔහොම තමයි මම මේකෙත් පොහොර ටික ගත්තම ඔයාලට වෙනම දාන්නම් වීඩියෝ එකක්. ඉතින් මෙතන වීඩියෝ එක නවත්තනවා. ඔයාලා හැමෝටම ජය.